Hello, good morning ඔයාලට. අපි දැන් ඉන්නේ හොටෙල් එකට ඇවිල්ලා. ඉතින් අපි ඉන්නේ Movenpick apartment එකේ ඩුබායි වල තියෙන. අපි apartments ගත්තේ මොකද මගේ අම්මත් ලංකාවේ ඉඳන් ආවේ. එතකොට මගේ පුංචිලා තව නෑදෑයෝ කට්ටියක් ඉතින් ආවා. ඒ හින්දා අපි මේක නිකන් family get together එකක් වගේ. ඒ හින්දා අපි හිතුවා apartments ගන්නවා කියලා hotel rooms වලට වඩා. අපි දැන් room එකට breakfast ගෙනල්ලා කන්න කියලා හිතුවා. මොකද අපි එළියට යන්න ඕනේ. ටිකක් shopping ටිකක් කරගන්න ඔය කිරි බිත්තර වගේ දේවල් මොකද apartment එකක් හින්දා අපිට උයාගෙන උනත් කන්න පුළුවන් breakfast වගේ දේවල් මොකද දවල් රෑ ගොඩක් වෙලාවට අපි එළියට යන්න බලාපොරොත්තු වෙන හින්දා ඉතින් මම room tour එකක් කරා මම ඒකත් දාන්නම්. එතකොට ඕගොල්ලන්ට බලන්න පුළුවන් කොහොමද අපි ඉන්න තැන. ඒ විස්තර ටිකත් ඉතින් අද ඉඳලා අපි දවස් කිහිපයක් ඩුබායි වල ඉන්නවා. මේ vlogs කිහිපෙම මම අරගෙන එනවා කොහොමද අපි අපේ holiday එක ගත කරන්නේ. ඒ වගේම අපි family එකක් විදිහට කොහොමද enjoy කරන්න කියලා. එහෙනම් එකතු වෙලා ඉන්න මාත් එක්ක. ඔගොල්ලොන්ට දැන් මේ පේන්නේ අපි නැවතිලා හිටිය apartment එක. ඉතින් මේක Movenpick downtown hotel එකේ තමයි මේ apartment option එකත් අපිට ගන්න පුළුවන් hotel rooms වලට අමතරව. ඉතින් අපේ කට්ටිය ඔක්කොම 10 දෙනෙක් හිටිය හින්දා අපි හිතුවා apartments ගන්නවා කියලා. මොකද එතකොට අපිට එකට ඉන්න පුළුවන්. ඉතින් දෙයක් බෙදා ගන්න හැම දෙයකම ලේසි ඉඳලා. ඉතින් මේක තමයි අපි හිටපු room එක. ඒ ඔයගොල්ලන්ට පෙවුනේ දැන් room එකයි bathroom එකයි. ඊට පස්සේ ඊට අමතරව මෙතන extra bathroom එකක් තියෙනවා. නිකන් guest bathroom එකක් වගේ කවුරු හරි ආවොත් use කරන්න. ඒ වගේම මේක තමයි අනිත් room එකට තියෙන bathroom එක. ඒ වගේම මේ තියෙන්නේ ඒකේ twin bed එකක් තියෙන්නේ. ඉතින් ඒකේ මගේ අම්මා එයාගේ යාළුවා නැවිත. ඉතින් මගේ අම්මවත් හම්බෙන්න අපි මාස ගානකට පස්සේ මගේ අම්මා මාත් එක්ක මෙච්චර කල් නිව්සීලන්ත ඉඳලා ලංකාවට ගියා ටික දවසකට. ඉතින් එයාවත් අපි මේ trip එකට එකතු කරගත්තා. දැන් ඕගොල්ලන්ට පේන්නේ මේ kitchen එක. kitchen එකෙත් අපිට dishwasher එකක්, එතකොට washing machine එකක්, dryer එකක් එක්කම fridge එක, microwave ඔය වගේ facilities ගොඩක් එක්ක තිබුණා. ඉතින් අපි රෑ වෙලා ආවේ. ඉතින් මං හිතුවා view එකත් පොඩ්ඩක් පෙන්වන්න ඕන කියලා. ලොකුවට පේන්නේ නැහැ. නමුත් මේක downtown හින්දා city එකේම තමයි මේ hotel එක locate වෙලා තියෙන්නේ. ඊට අමතරව දැන් ඕගොල්ලන්ට මේ පේන්නේ සාලේ නැත්තම් living room එක. එතන පොඩි table එකක් තියෙනවා. ඊට පස්සේ මම ඕගොල්ලන්ට කිව්වා අපි breakfast ගන්නවා කියලා hotel එකේ. මේක තමයි අපි English breakfast එකක් ගත්තේ. මොකද ඉක්මනට කාලා යන්න ඕන හින්දා. ඉතින් දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති කට්ටියට අටක් ගාලා කාලා රෙඩි වෙනවා. මොකද අපි ආපු දවස් කීපේ අපි මේකේ උපරිම ප්‍රයෝජනය ගන්න ඕනේ. මේ රට බලන්න ඕනේ. ඉතින් හැමෝම ඉක්මනට බ්‍රෙක්ෆාස්ට් අරගෙන දැන් එළියට යන්න තමයි ලෑස්ති වෙන්නේ. අපි දැන් යන්න හදන්නේ මෙහි shopping experience එක ගන්න. ඉතින් ලුලු සුපර් මාකට් එකට තමයි මුලින්ම යන්නේ. ඊට පස්සේ ඩුබායි මෝල් එකට යන්න. අපි කට්ටිය ඔක්කොම වාහනයක් අරගෙන යනවා. අනිත් කට්ටිය අනිත් තව එක යනවා. අපි ගිහිල්ලා පෙන්නනම් කොහොමද මෙහි ඩුබායි වල shopping experience එක කියලා. ඉතින් ඩුබායි වල මෙට්‍රෝ සර්විස් එකක් තියෙනවා. නමුත් අපි කට්ටිය ගොඩක් හිටියේ හින්දා අපි කම්පෙයාර් කරලා බැලුවම අපිට ටැක්සි එකක් අරගෙන යන එක ලාභයි කියලා හිතුවා. ඒ හින්දා අපි ටැක්සිස් වල තමයි ගොඩක් ගමන් ගියේ. දැන් ඕගොල්ලන්ට පේන්නේ මේ සාමාන්‍යයෙන් ඒගොල්ලොන්ගේ තියෙන පාරවල් හරිම ලස්සනයි. ඉතින් බිල්ඩින් ගොඩාක් තිබුණාට ඒ වටපිටාව හරිම ලස්සනයි. හරිම දියුණු වෙච්ච රටක් කියන එකට ඒ බිල්ඩින් ඇත්තටම හොඳ සාක්කියක් වෙනවා. මේ ඔයගොල්ලන්ට දැන් පේන්නේ ඩුබායි ෆ්‍රේම් එක. අපි ඒකටත් යන්න බලාපොරොත්තු වෙනවා. මම ඒකේ වීඩියෝ එකත් ඔයගොල්ලන්ට අරගෙන එන්නම් ඉස්සරහට. අපි දැන් ඩුබායි මෝල් එකට යන ගමන් ඉන්නේ. මොකද අපි ලුලු සුපර් මාකට් එකට ගියා. ඒක ඇතුලේ හිම වීඩියෝ කරන්න තරම් මේ වෙලාවක් තිබුණේ නැහැ. හදිස්සියට බඩු ඔක්කොම ගත්ත හින්දා
දැන් ඩුබායි මෝල් එක ඇතුළට ගිහිල්ලා පෙන්නන්න කොහොමද කියලා. මේ ඔයගොල්ලන්ට පේන්නේ ඩුබායි මෝල් එකට යන්නේ. ඉතින් අපි හිටපු හොටෙල් එකේ ඉඳලා ඇත්තටම පයින් යන්න පුළුවන්. හරිම පොඩි දුරක් තිබ්බේ. ඉතින් අපිට හැමතිස්සෙම ඇක්සස් ගන්න ඕන හින්දා තමයි අපි මේ වගේ තැනක නවතින්නේ. ඉතින් මේ දැන් ඔයගොල්ලන්ට පේන්නේ ඩුබායි මෝල් එක ඇතුළේ තියෙන වෝටර්ෆෝල් එකක්. ඒකට ෆෝලිං මෑන් වෝටර්ෆෝල් කියලා තියෙනවා. ඒක ඇත්තටම ආටිෆිෂල් වුණාට ඇත්තටම නැචරල් වෝටර්ෆෝල් එකක් වගේම ලස්සනයි. කඩවලින් ගත්තොත් කියා ගන්න බැරි ප්‍රමාණයක් බ්‍රෑන්ඩඩ් ෂොප්ස් කඩ ජාති හැම එකක්ම මේ මෝල් එකේ තියෙනවා. අපි දැන් ඉන්නේ ඩුබායි මෝල් එකේ. මේක තමයි මෙහි තියෙන ලාර්ජස්ට්ම මෝල් එකක්. ඉතින් ඇවිදලා ඉවරයක් කරන්න බැරි තරම් විශාලයි. ඉතින් අපි ගොඩක් වෙලා මේක ඇතුලේ ඇවිදලා ඇත්තටම කියනවා ගොඩක් බ්‍රෑන්ඩඩ් අයිටම් ගොඩක් දේවල් ගන්න තියෙනවා. ඉතින් මේක ඇවිල්ලා one of the best destination එකක්. ඒ කියන්නේ අපි ඇවිල්ලා යන්න ඕනේ තැනක්. බඩු ගත්තොත් නම් බඩු ඇත්තටම මේ සෑහෙන ගණන්. ඉතින් බ්‍රෑන්ඩඩ් ඒවා එහෙම කොහොමත් ජෙනුයින් ඒවා ඔක්කොම මෙතනින් ගන්න පුළුවන්. නමුත් ඒ එක්ස්පීරියන්ස් එක ගන්න එක වටිනවා. ඉතින් අපි දැන් සෑහෙන ඒරියා එකක් කවර් කරා. නමුත් අද ඒ කියන්නේ අද දවසින් ඉවර කරන්න බෑ. අපි ගිහිල්ලා බලමු ඉස්සරහට කොහොමද තව මොනවද මේ මෝල් එකේ බලන්න තියෙන්නේ කියලා. මේක ඇත්තටම අපි ට්‍රයි කරන්න ඕනේ කීකේ හිතන් හිටපු දෙයක්. මොකද මේ අයිස්ක්‍රීම් එක අපිට අර අතට දෙනවා වගේ පෙන්නනවා. ඊට පස්සේ අපෙන් ගන්නවා. මේ එක්ස්පීරියන්ස් එක ඇත්තටම ට්‍රයි කරන්න බලාපොරොත්තුෙන් හිටිය එක්ස්පීරියන්ස් එකක්. ඉතින් හම්බෙන් වගේ අපි මෙතන ඩුබායි මෝල් එකේ ඇවිදිද්දි අපිට මෙතන හම්බුණා. ඉතින් ඒ හින්දා අපි හිතුවා ඒක ට්‍රයි කරනවා, ඒකත් එක්ස්පීරියන්ස් කරනවා කියලා. බබාට නම් ටික වෙලාවකින් ටිකක් අප්සෙට් ගියා. මොකද අපි ඒක දන්නවා මොකක්ද ඒක කරන්න කියලා. නමුත් එයා තාම පොඩි. එයාට හරියට අන්ඩර්ස්ටෑන්ඩින් එකක් නැහැ. මේ අයිස්ක්‍රීම් එක දෙන්නේ නැහැ කියන එක. ෆයිනලි බබාට එයාගේ අයිස්ක්‍රීම් එක හම්බුණා. ඉතින් මං හිතනවා හිටපු අපි නම් ගොඩක් ඒක එන්ජොයි කරා. එයා නම් පොඩ්ඩක් ඒකට කැමති වුණේ නැහැ වගේ. නමුත් අපි හිතනවා ඒ එක්ස්පීරියන්ස් එකත් හොඳයි කියලා. අපි දැන් ඩුබායි මෝල් එකේ තාම ඇවිදින ගම ඉන්නේ. මේක ඇත්තටම හරිම ලොකුයි. ඇවිදලා ඉවරයක් කරන්න බෑ දවසකින් වුණත්. දැන් ආපහු අපි මෙතන මේ ටිකේ තියෙන්නේ ටික පොඩි කඩ වගේක් තියෙනවා. ඒවැ ඔය මනි එක්ස්චේන්ජ් රත්තරන් ඒ වගේ දේවල් තමයි තියෙන්නේ. දැන් අපි ආයේ මේ මෝල් එක ඇතුළට යනවා. මේ තව මොනවද තියෙන්නේ කියලා බලන්න. උදේ ඉඳන් ඇවිදින ඇත්තට දැන් නම් හොඳ ගණන්. එහෙනම ටයර්ඩ්. අපි බලමු මම ඔයගොල්ලන්ට තව ටිකක් මෝල් එක ඇතුලේ දේවල් පෙන්නන්නම්. ඊට පස්සේ අපි අනිත් දේවල් වලටත් යන්න බලාගෙන ඉන්නවා. ඩුබායි මෝල් එක අනිත් මෝල් වලින් වෙනස් වෙන තවත් එක හේතුවක් තමයි මේ ඇක්වේරියම් එක. ඉතින් මේ ඩුබායි මෝල් එක ඇතුලේ මේ වගේ ටනල් එකක් විදිහට හදලා තියෙන මේ ලස්සන ඇක්වේරියම් එක තියෙන. ඉතින් මේකේ මාළු දසදහස් ගාණක් ඉන්නවා. ඒ වගේම මේකේ විශේෂත්වය ඔයාලට ටිකට් එකක් අරගෙන යන්නේ නැතුව වුණත් මේක එළියෙන් බැලීමේ හැකියාව තියෙනවා. ඉතින් ෆොටෝස් ගන්න පුළුවන් එළියෙන්. ගොඩක් අය ඇතුළට යන්න බැරි කෙනෙක් ඉන්නවා නම් ඉතින් ඒගොල්ලන්ට හොඳ අවස්ථාවක් ඇක්වේරියම් එකේ එළියේ ඉඳලා බලන්න. නමුත් අපිට පුළුවන් වුණා කොහොම හරි ඇක්වේරියම් එකත් බලන්න යන්න. ඉතින් ඉස්සරහ වීඩියෝ වලදී එකතු වෙලා ඉන්න. මම මේකේ ඇක්වේරියම් එකේ හොඳ විස්තරයක් හොඳ දර්ශන ටිකක් ඔයගොල්ලන්ට අරන් ඉන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් දැන් මේ ඕගොල්ලන්ට පේන්නේ අප්සයිඩ් ඩවුන් ඩුබායි කියලා තමයි මේකට කියන්නේ. ඉතින් ඩුබායි තනිකර සිටි එකේ ස්ට්‍රක්චර් එක ඒගොල්ලෝ මේ විදිහට ආකෘතියක් විදිහට හදලා ඒක නිකන් රූෆ් එකේ හදලා තියෙනවා. ඉතින් අපිට ඒකින් අයිඩියා එකක් ගන්න පුළුවන් කොහොමද ඩුබායි වල තියෙන ස්පෙෂල් ප්ලේසස් මොන වගේද ඩුබායි. ඒ හැමදේම මෙතන ඉඳලා ආකෘතියක් විදිහට බැලීමේ හැකියාව තියෙනවා.
ඉතින් අපේ ඩේ 1 එක මෙහෙම තමයි ඉවර වෙන්නේ. අපි හොටෙල් එකට ඇවිල්ලා ඊට පස්සේ හිතුවා පූල් එකට චුට්ටක් යනවා කියලා. මොකද ඔයගොල්ලෝ දන්නවා ඩුබායි කියන්නේ රස්නේ රටක්. ඉතින් ටිකක් රිලැක්ස් වෙන්න පුළුවන් පූල් එකට ගිහිල්ලා ආවට පස්සේ ස්පෙෂල් දෙයක් තමයි මේ පූල් එකේ ඉඳලා අපිට බර්ජ් ඛලීෆා එක කෙලින්ම පේනවා. ඉතින් මම හිතනවා අද වීඩියෝ එකත් ඔයගොල්ලෝ එන්ජොයි කරන්න ඇති කියලා. ඒ වගේම මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. අපි තවත් මේ වගේ ලස්සන ඩුබායි වීඩියෝ එකකදී හම්බෙමු.